ගමනක්. හලෝ. හලෝ. ඉතින් ෆස්ට් ටයිම් නේ. හච්චිට හාල් කරනවා. කවුද කො මේක පානවද? කවන්නේ. එහෙනම් official end of the year. වතුර බෝතලයක් ගත්තා. හලෝ හලෝ කොහොමද? මේ දන්නේ නෑ මචං කොහොමද පටන් ගන්නේ? කොහොම හරි මචං ව්ලොග් එකක් තමයි කරන්න යන්නේ. එතකොට මම දැන් කොළඹ ඉඳන් නුවරට ඇවිල්ලා ඉන්නේ. පොඩි වැඩක්. පොඩි වැඩක් කියන්නේ ටිකක් ලොකු වැඩක්. බලමු. තම්නේල් එක දැක්කනම් ඔයාලා සමහරවිට දන්නේ ඇති. මම දන්නේ නෑ මචං මේක ඇත්තටම මේ රිප්‍රසන්ට් කරන්න. එතන වැඩි හිතන්න එපා. කොහොම හරි දැන් ඉන්නේ කොළඹ මචං. ටයිම් එක 12 මාට්ට විතර ඇති. මං 12 මාට්ට නෑ මචං, 12 කාලට විතර ඇති. තව ඩයල් එකක් ඉන්නවා. මිනිහා එනකන් ඉන්නේ. මිනිහා එන්නේ 2 කාලට විතර කිව්වා. එතකන් ගහුවක් දානවා. බලමු. බලගෙන මචං. උදේට කාලා ආවේ නෑ. මචං සද්ද ඇහෙනවද දන්නේ නෑ. ෆෝන් එකෙන් මේවා කරන්නේ ගත්තා මචං මැරිබන් බිස්කට් එක. එහෙනම් කුඩු වෙලා හැදුවා. කමක් නෑ. බිස්කට් එක පිටින් ගන්න වෙන කුඩු හරි කනවා මචං බඩගිනි එච්චර. බිස්කට් එක කාලා මචං මං කතා කරන්නම්. දැන් මචං මං මේ ඉන්න තැන ගැන මම දන්නේ නෑ හරියටම. මොකක්ද දන්නේ දැන්. එහෙනම් ඉස්සරහට සෙට් වෙමු. බලාගෙන ඉන්න ටිකක් ලොකු වැඩක් කරන්න යන්නේ අලුත් වැඩක්. අපිට අලුත්. try කරලා බලමු. එහෙනම් සෙට් වෙලා ඉන්න. මචං මට නිගමනය හිතෙනවා මේ එන බිස්කට් එක එක බිස්කට් එකක් අඩුයිද කියලා. ඒ කියන්නේ ඒක අර පැක් එක ටයිට් වෙලා නෑ බං. ඉන්න ලූස්. මම එක බිස්කට් එකක් කාලා දෙනවද දන්නේ නෑ නේ. නෑ එහෙම කරන්න විදියක් නෑ මචං. එහෙම ගොන් කතා කරන්නේ. වැඩි හිතන්න. දැන් මට මේ යන්නේ තැන හොයාගන්න බැරුව ඉන්නේ මචං. මචං I'm heading to Evarau. බලමු. මං මචං මගේ දෙපයේ වීරයෙන් ඇවිදගෙන ආවා ලේක් රවුන්ඩ් එක. විශේෂ කාරණාවක් කියන්න ඕන මචං හරිද? මම මේ නුවර ඇවිදින්නේ මගේ ලස්සන මතකයන් අතරින්. දන්නෝ දනිති. එනිවේ මචං. අපි ආ ඉස්සරහට බලමු. මං හිතුවා මචං ලොකු රෂ් එකක් හිටියේ කියලා. එහෙම ලොකු රෂ් එකක් නෑ බං. අද මං හිතන්නේ මිඩ් ඩේ එකක් හින්දා ඉන්නේ. එනිවේ මචං කතා කරන්න නම් දේවල් ගොඩයි හරිද? මං දන්නේ නෑ මචං මම ඇහෙනවද කියලා මොකද මයික්ස් නෑ මේ ෆෝන් එකේ මේකෙන් තමයි ඇහෙන්නේ. ඒ කියන්නේ පොඩි අලුත් වැඩකට අත ගහන්න යන්නේ. try කරලා බලමු. කොහොමත් මේක මේ ව්ලොග් එක රෙකෝඩ් එක කරනකොට මචං අපි කරන්න හදන වැඩේ අවුට්පුට් එක මේ එළියට ඇවිල්ලා තියෙ කොහොමද? ඉතින් මං හිතන්නේ ඒක එහෙම තමයි වෙන්න ඕන. මං දැන් මචං නුවර ලේක් එකේ ඉන්නේ. අපි බලමු වෙන ඉස්සරහට මොකද වෙන්නේ කියලා. යාළුවෝ එනකන් ඉන්න වෙනවා. ඉඳලා ඉස්සරහට වැඩ ටික කරන විදිය ව්ලොග් එකකින් දාමු. වතුර බෝතලයක් ගන්නවා මචං 35ට. 35යි. අවුව සරයි මේ ටික. මෙන් එන අර කියපු යාළුවා. හලෝ. හලෝ. ඉතින් ෆස්ට් ටයිම් නේ? First time. අයිබෝවන්. අයිබෝ. ඊයත් එක්කනේ. ආ. ඔව් නේ. යන් කොයි ලොකේෂන් එකට? පෙරමුණ ගන්න. අපි ටික හාල් කරනවා. උදේ කොහොමද පාන? ටිකට් එක කීයද මචං? කීයද? අනේ 11මු. බලාගෙන ලෙස්සයි. එහෙනම් official end of the Prathirawa episode 1 shootings ඉවරයි. දැන් heading to home. හරිද? මට මහන්සියා. ගාගත්තා, මනාගත්තා, අරගත්තා, අරගත්තා, කොටාගත්තා. දැන් ඒක ගෙදර යනවා. ගෙදර යනවා. අනතුර බලන්න සෙට් වෙන්න. සෙට් වෙන්න. හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ මචං. හිතන දේ කවදාවත් පියු. පියවත් තමයි දින්නේ. රුපියල් 1000ක් වුණත් කමක් නෑ මං අරන් බොනවා. තිබහයි. ෂෝට් කට් එකක් තියෙනවා මෙතනින් යන්න. මචං දැන් නම් 2:40 විතර ඇති බං. ඔව් බං. ආ මචං යන්න ඔයා Yeah. බල බං පුදුම ලැජ්ජා කාරනේ බං. අයියෝ. Pro Max. අයෝ අපි මේ වගේ නේ මචං. අපි කැමරා කරලා අන්න හරි. රඟපෑවට No doubt. No doubt. දැක්කම ක්ලිප් එක කීයක් ගත්තද? ඔව්. වැටි වැටි ගනවා ගනවා. වැටි වැටි කියන්නේ කොන්ද රිදෙනවා වැටිලා බං. ඒකට කවදා හරි මතක් වෙයි මේ ගාව කියලා. අනිවාර්යෙන් අනිවාර්යෙන්. ෂෝට්. නයිස් ඩේ නේ. ඔව්. මරු. ඔය අය අනිත් එකෙන් පටන් ගමු අනිත් එකෙන් හරියට ඔෆිෂියලි පටන් ගන්නවා. දැන් අපි ව්ලොග් එකක් කරන්න පටන් ගත්තා නේ. මන්ට පොඩ්ඩක් ට්‍රයිපොඩ් එක ගන්න මචං. හොඳට දෙනකෝ. ඔයා දන්නවද? මරාගත්තා. කොල්ලෝ සැපේ ඉන්නේ. ඒකෙන්ම හරිද? මේ කොටාගත්තේ බලන්න. කොටාගන්නේ බලාගමු ඊළඟ එපිසෝඩ් එකෙන්. ඔව්. එපිසෝඩ් එකෙන් කට් එක ගහලා එඩිට් එක දාපුවම ඔව් අපි නොකිය ආවෙ. අපි උදේ 4 ආවේ. හතරට ආවේ. පරක්කු වුණා. ඌ පරක්කු වුණා එද්දි. මෙහා ආයේ හතට අපි ආයේ අටට. ඔව් නෑ නෑ අපි උදෙන් ආවේ. මෙයා පරක්කු වුණා. ගයිස් උදේ ඉඳන් මොකුත් කාලා නෑ. හරිම බඩගිනි. බඩගිනි කියන්නේ පට්ට බඩගිනි. දැන් නම් ඇත්තමයි අම්මපා කියන්නේ පහළට ගිහලා වතුර බෝතලේ රුපියල් 1000යි කිව්වොත් නම් බොනවා. අනිවාර්යෙන් ගන්නවා. වැඩක් නෑ. කොන්ද රිදෙනවා ඒ අස්සෙන් දවස් තුනක් තිස්සේ මේ බෑග් එක මේ විදිහට මෙල්ලන් ඉන්නවා. හා වැඩක් නෑ කතා කරලා. මේ හැමදේම මොකද්ද? ජාති ආගම වෙනුවෙන් අපි කරන්නේ. අපි හරි මචං අපි එන්ට්‍රන්ස් එක ළඟට ඇවිල්ලා තියෙන්නේ. නෑ එන්ට්‍රන්ස් නෙමෙයි මචං දැන් අපි යනවා නම් අපි එක්සිට් නේ බං. හරි එක්සිට් එක ළඟට ඇවිල්ලා තියෙන්නේ මචං. We are in the exit now. Exit එකේ පොඩි මං හිතන්නේ ප්‍රොසීජර් එකක් තියෙනවා. ඒ ප්‍රොසීජර් එක ඉවරලා මචං ආයෙ සෙට් වෙන්න. ජය වේවා. ඔව්, මේ කූල් වතුර නෑ. කූල් වතුර නැද්ද? කූල් වතුර නැද්ද? ආ හරි තියෙනවා. ආ මෙතන දැන් කෑවට කමක් නෑ. බෝතල් නෑ අපේ දැන් නෑ. නෑ. Thank you. දෙන්නක බොමු. වතුර බෝතලයක් ගත්තා. අපි යනවා පාරෙන් මෙහාට වරෙන් එහාට යනවා. මං මේව කරලා ලැජ්ජ බය නැති කරගන්න ඕනේ. ගියාම මත් තමයි. අපිට ෂෝට් ඉස්සරහම යන්න වෙන්නේ. හ්ම්. ගත්තේ නෑනේ. ඔය ඊළඟ එන්නේ කීයද එක්ක? අපිට දෙකක්ම දෙන්න නෑ. තුනම ගමු මං දෙන්න. ආ තුනක් සෝරි. හලෝ ගයිස් අපි උඳු වැඩේ කන්න යන්නේ. බත් එක්ක. ආයුබෝවන්. ආයුබෝවන් ජපන් රටේ සයොනාරා. අර ඉතින් කෑ ගහනවා බත් කන්න එන්න කියලා. අල්ලහන් එපා. මට ලැජ්ජයි. මං දන්නේ එච්චරයි. ගුටි කාලා ඉන්නේ. දෝනිත් බැනලා ඉන්නේ. දෝනි බෑ, දෝනි ඔය හරි දෝනි බෑ. Cheers ආ. Cheers. Cheers ගහපන් මේ. Cheers. බයි බයි. බයි බයි. මට දැන් හොඳ කූලර් එකක් මූණට දාගන්න. බයි කාපන් බං. ආයුබෝවන් ආයුබෝවන්. මචං ඔයාට ඇමතුමක්. අයියෝ ගා ඔක නවුල. කට් කරන්නයි. කට් කරන්න කට් කරන්න. ඔව් ඔව්. අපිට ඉන්නවා මිස්ටර් නිමන්ත. හරි. මගේ එහා පැත්තේ. මොකද වෙන්නේ? හලෝ මචං, මම ශෂේන්. මේ ඔයාලා බලපු ව්ලොග් එකේ 80%ක්ම රෙකෝඩ් කරේ මම. හරිද? මම මේ ඔයාලට මේ වොයිස් නෝට් එක දාන එඩිට් එක අතරතුර, මොකද හේතුව අපිට මේ ව්ලොග් එක හරියට රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේක අපේ ෆස්ට් ටයිම් සහ විවිධ ප්‍රශ්න නිසා අපිට මේක හරියට රෙකෝඩ් කරගන්න බැරි වුණා. ඒ ගැන පොඩි එක්ස්ප්ලනේෂන් එකක් දෙන්න මචං වීඩියෝ එක දාන්නේ. වීඩියෝ එක දාන්නේ කියන්නේ මේ වොයිස් එක දාන්නේ. මුලින්ම ගොඩක් ස්තුතිවන්ත වෙනවා, තැන්ක්ෆුල් වෙනවා. මේ වීඩියෝ එක අවසාන වෙනකන් ඔයගොල්ලෝ බැලුවා නම් ගොඩක් ස්තුතියි මචං. මේකෙදි අපිට හරියට එන්ඩ් එකක්, මැද්දේ යන ක්ලිප්ස් ටිකක්, ස්ටාර්ට් එකක් අපිට හරියට හදාගන්න බැරි වුණා. මේ ටික අපි ෂේප් එකේ මර්ජ් කරලා අපිට පුළුවන් විදිහට එඩිට් එකක් ගහලා තියෙන්නේ. ඔයගොල්ලෝ වීඩියෝ එක එන්ජොයි කළා නම්, පොඩි කමෙන්ට් එකක්, ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මං කියන්නේ, මේක මචං අපේ ශාස්ත්‍ර ප්‍රොඩක්ෂන්ස්, පළවෙනි ෂෝට් ෆිල්ම් එකේ පළවෙනි එපිසෝඩ් එක ෂූට් කරපු එකේ, ව්ලොග් එක. අපි මීට වැඩිය ස්මූත්ලි අපේ, ඉස්සරහා එන ව්ලොග්ස් අපි, හරියට මැනේජ් කරගන්න, කන්ටිනියු කරන්න බලනවා, try කරනවා. එහෙමනම් මචං, වැඩි හිතන්න එපා. පොඩ්ඩක්, ට්‍රැක් අවුට් වෙලා ඇති සමහර විට කොහෙන්ද පටන් ගන්නෙ කොහෙන්ද ඉවර වුනේ කියලා හිතා ගන්න බැරිව, පොඩ්ඩක් ට්‍රැක් අවුට් වෙලා ඇති, වැඩි හිතන්න එපා මචං. එහෙමනම්, ඊළඟ ව්ලොග් එකෙන් අපි හම්බෙමු. එතකන් මචං ඔයාලා පරිස්සමට ඉන්න. හැමෝටම බුදු සරණයි, ජේසු පීඨයි, අල්ලා දෙවියන් පිහිටයි. ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. මම ශෂේන්, අපි ශාස්ත්‍ර ප්‍රොඩක්ෂන්ස්. ඔයාලට ගොඩක් ස්තුතියි මචං. Thank you.